ආදරයකට ආසයි හේතු වෙන්නට හරිනේ සඳ මගේ ලකදන්නේද excuse me නෝනේ මොකක් කිව්වා මොකක් excuse me excuse me excuse me කතා කරලා වැඩක් නෑ නෝනි x ගියා මාව දාලා ගියා නෑ මම මේ කිව්වේ ඔයාට කරදර කරා නම් සමා වෙන්න කියලා මම මේ ඉතින් how can I get to the supermarket නෝනේ මේ ඉංග්‍රීසි බැරි කමක් නෙමෙයි මේ විදුලි ගාමිනීට මේ බજાર එකේ බැරි දෙයක් නැහැ හැම එකම මේ විදුලි ගාමිනීට යටයි හරි එතකොට ඔය ඉංග්‍රීසි භාෂාව කියන එක මට බැරි කමක් නෙමෙයි මට පුළුවන් හැබැයි මගේ x මාව දාලා ගියාට පස්සේ මම එදා ඉඳන් මගේ කටින් එක ඉංග්‍රීසි වචනයක්වත් බින්ද හෙලන්නේ නැහැ කියන තැන තමයි මම ඉන්නේ. ඉතින් ඕක පොඩ්ඩක් සිංහල භාෂාවෙන් මට කියන්න පුළුවන් නම් මට ගේම ගහ ගන්න පුළුවන් ඕනේ. මම ඇහුවේ මේ සුපර් මාකට් එකට යන්නේ කොහොමද කියලා. Supermarket. Go. Go. Then. Then. Try. Then. Excuse me, sir. මේ සර් නේද අර මේ විදුලි ගාමිනී කියන්නේ then සර් මේ සර් බිල ගෙවලා නැහැ ලයිට් බිල ගෙවලා නැහැ මාස 5කින් සර් ඉතින් මේ සර්ගේ ගෙදරට එළිය නැති වෙන්න යන්නේ ලයිට් කපයි සර් සතියක් දෙන්නම් අපි සර්ට සර් ඇවිල්ලා ගෙදර ලයිට් බිල ගෙවලා යන්න ඉතින් සර් ලයිට් බිල ගෙව්වේ නැති වුණොත් ලොකු කරදරයකට පත් වෙන්න වෙයි සර්ලට මේ ඉතින් අපි ගෙදර එළිය කපලා දානවා ඉතින් එළිය නැති වුණා ගගා ඉතින් කෑ ගහන නම් සර් ලෑස්ති වෙන්න එපා ඉදිරි සතිය ඇතුළත බිල ගෙවන්න සර් හරිනේ සඳ මගේ ලොව එළිය නොඋනට මොන මගුලක්ද මේ තමුසෙට මේ තමුසේගේ ලෝකෙම එළිය නැති වුණාට කමක් නැත්නම් ලයිට් නැති වුණාට කමක් නැත්නම් ගෙදර මට තියෙන ප්‍රශ්න මොකද්ද හරි එහෙනම් මං යනවා යකෝ මගේ ගෙදර ලයිට් කපන්න එපා මං කිව්වේ නෑ මට ලයිට් ඕනේ නෑ කියලා. අයියෝ මට එළිය ඕන මේ සින්දුව මාව කෑවා. Nonsense. Hi wow English followers, what's up and welcome back to my channel. ඉතින් අද මම කතා කරන්න යන මාතෘකාව නම් ගොඩක්ම වැදගත් මාතෘකාවක්. ඔයාලා හිතන්නේ ඉතින් ෆොරින කෙනෙක් වුණත් ලංකාවට ආවහම එයාලා මේ අපේ තියෙන පාරවල් ගැන දන්නේ නැහනේ. ඒ වගේ වෙලාවට අපිට සිද්ධ වෙනවා එයාලා හදිස්සිය හරි අපෙන් ඇහුවොත් මෙන්න මේ තැනට යන්නේ කොහොමද කියලා අපිට සිද්ධ වෙනවා ඒ වෙලාවට ඉංග්‍රීසි වලින් එයාලට උත්තරයක් දෙන්න. ඒ වගේම තමයි සමහර අවස්ථාවන් වලදී ඔයාලා මුහුණ දීලා ඇති කෙනෙක් ඉංග්‍රීසි වලින් ඔයාලගෙන් පාර අහනවා මෙන්න මෙතනට යන්නේ කොහොමද කියලා. නමුත් ඔයාලට හරියට තේරෙන්නේ නැහැ ඉංග්‍රීසි වලින් කොහොමද අපි මෙන්න මේ විදියට යන්න කියලා කියන්නේ කියලා. ඉතින් අද ලෙසන් එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද අපි හරි විදියට යම්කිසි කෙනෙක්ට පාරක් කියන්නේ. ඒ වගේම තමයි කාගෙන් හරි පාරක් අහන්නේ කොහොමද මෙන්න මේ හැම දෙයක් ගැනම ඔයාලට අද ලෙසන් එකේදී පුළුල් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ලෙසන් එක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා මම හිතපු නිසා තමයි මේ ලෙසන් එක ගෙනාවේ. So I hope you guys will enjoy this lesson. Starting a conversation in a friendly way is a very nice way. අපි මොනවා හරි conversation එකක් පටන් ගන්නකොට ඒ conversation එක අපි හරි friendly විදියට හරිම මිත්‍රශීලීව ආරම්භ කරනවා නම් ඒ conversation එක හොඳ conversation එකක් වෙනවා. ඉතින් අපි කොහොමද පාර අහද්දි මේ හොඳ විදියට friendly conversation එකක් ආරම්භ කරන්න කියන එක ගැන තමයි අපි දැන් කතා කරන්නේ. ඉතින් මෙන්න මේ phrases ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඔයාලට කියන්න පුළුවන් excuse me
could you help me please? Excuse me, could you help me please? අපි හැම වෙලාවෙම එයාට excuse කරන්න ඕනේ. Excuse me. ඔයාට කරදර කිරීම සම්බන්ධව මට සමා වෙන්න. අන්නේ හැඟීම තියාගෙන තමයි අපි excuse me කියන්නේ. එහෙනම් excuse me, could you help me please? ඔයාට පුළුවන්ද මට උදව් කරන්න? Excuse me, I'm sorry to interrupt you. Excuse me, I'm sorry to interrupt you. සමා වෙන්න මට ඇත්තටම සමා වෙන්න ඔයාට මේ කරදර කිරීම සම්බන්ධව ඉන්ටරප්ට් කියලා කියන්නේ කරදර කරනවා කියන එක. ඒ කියන්නේ ගහනවා බනිනවා ඒ වගේ කරදර කිරීමක් නෙමෙයි මෙතන කරදර කරනවා කියලා අදහස් කරන්නේ. ඩිස්ටර්බ් කරනවා කියලා කියන්නේ අපි එයාලා යම්කිසි වැඩක ඉදිද්දී අපි මේ යම්කිසි උදව්වක් කියලා මෙයාලට කරදර කරනවා. අන්නේ අදහස් තමයි ඉන්ටරප්ට් වල තියෙන්නේ. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් excuse me, I seem to be lost. Can you help me to find my way? Excuse me, සමා වෙන්න මම අතරමං වෙලා වගේ මට පාර වැරදිලා වගේ මම අතරමං වෙලා වගේ ඔයාට පුළුවන් ද මට උදව් කරන්න මගේ පාර හොයාගන්න? Excuse me, I'm lost. I'm new here. Excuse me, I'm lost. I'm new here. සමා වෙන්න මට පාර වැරදිලා මං අතරමං වෙලා වගේ I'm new here. මම මෙහෙට අලුත්. එතකොට ඒ ලිස්න මෙයා නිව්කම කෙනෙක් නිසා නිව්කම කියලා කියන්නේ අලුතෙන් ආපු කෙනෙක් නිසා මේ නගරයට හෝ පළාතට අලුතෙන් ආපු කෙනෙක් නිසා අර පාර හොයලා දෙන්න උදව් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ phrases එක්ක ඔයාලා conversation එකක් start කරන්න. ඔයාලා කාගෙන් හරි පාර අහනකොට when you are asking for the direction and also when you are asking for the directions in English you can use these phrases. අර ඔයාලා බලපු පුංචි වීඩියෝ ක්ලිප් එකක කලින් තිබුණේ එයාට ඕන සුපර් මාකට් එකට යන්න. එයා ඒ නිසා සුපර් මාකට් එකට යන විදිහ තමයි අහන්නේ. අන්න ඒ විදිහට යම්කිසි ස්ථානයකට යන්නේ කොහොමද කියලා අහන්න විදි ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ sentences වලින් ඕනම sentence එකක් use කරලා යම්කිසි ස්ථානයකට යන විදිය කාගෙන් හරි අහන්න පුළුවන්. හරිම ලේසි විදිහ තමයි ඔයාලා මේක දන්නවා. Where's the supermarket? Where is කියන එක අපි කියනවා where's contract කරලා. Where's the supermarket? Supermarket එක කොහෙද? ඒක හරිම ලේසි. ඔයාලා ඒක දන්නවා. ඒ වගේම ඔයාලට අහන්න පුළුවන් is there a supermarket around here? Is there a supermarket around here? මේ කොහේ හරි මේ වටපිටාවේ මේ ළඟ තැනක සුපර්මාකට් එකක් තියනවාද? ඔයාලා දන්නේ නැහැ සුපර්මාකට් එකක් තියනවාද කියලා. කෙලින්ම අහන්නේ ඔයාලා where's the supermarket කියලා. Is there a supermarket around here කියලා අහනවා. මේ අවට කොහේ හරි සුපර්මාකට් එකක් තියනවාද? ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් can you tell me how to get to the nearest supermarket from here? Can you tell me how to get to the nearest supermarket from here? සමා වෙන්න ඔයාට කියන්න පුළුවන්ද මම කොහොමද ළඟම තියෙන සුපර්මාකට් එකට මෙතන ඉඳන් යන්නේ කියලා. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් how can I get to the supermarket? How can I get to the supermarket? මම කොහොමද සුපර්මාකට් එකට යන්නේ? හැම එකේම අර මීනින් එක මට මෙන්න මේ තැන කියා දෙන්න කියන එක තමයි. හැබැයි අර පුංචි අර ඒ දනවන අර්ථයේ වෙනසක් පමණයි සිදු වෙන්නේ. ඒ වගේම ඔයාලට හිතන්න ඔයාලා වාහනයක කොහේ හරි යනවා ඊට පස්සේ වාහනේ නවත්තලා කෙනෙක් දැක්කහම ඔයාලට අහන්න පුළුවන් Do you know where the nearest supermarket is? Do you know where the nearest supermarket is? ඔයා දන්නවද ළඟම තියෙන සුපර්මාකට් එක කොහෙද තියෙන්නේ කියලා? ඒ වගේම අපි මෙහෙම ඇහුවොත් Are you on the right road for Colombo? Are you on the right road for Colombo? මෙතන අහන්නේ මේ කොළඹට යන්න ඕන අපිට. මේ අපි ඉන්නේ හරි පාරද? Could you help me please? I'm looking for the bank. Could you help me please? I'm looking for the bank. ඔයාට පුළුවන්ද? ඔයාට පුළුවන් වේවිද මට උදව් කරන්න? මම බැංකුව තමයි බලන්නේ. ඒ කියන්නේ මට යන්න ඕන තැන මගේ destination එක මගේ ගමනාන්තය වෙන්නේ බැංක් එක. මට යන්න ඕන බැංක් එකට. ඉතින් ඔයාට පුළුවන්ද මට උදව් කරන්න කියලා තමයි මේ sentence එකේදී අපි අහන්නේ. So if you don't know the direction you can use these phrases. ඔයා direction එක දන්නේ නැත්නම් if you don't know the direction you can use these phrases. මේ phrases ඔයාලට use කරන්න පුළුවන්. ඔයාලට කෙලින්ම කියන්න පුළුවන් sorry I don't know. Sorry I don't know. සමා වෙන්න මම දන්නේ නැහැ. ඒ වගේම ඔයාලට ටිකක් polite වෙලා කියන්න අවශ්‍ය නම් මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. Sorry I'm not sure that I can help you. I'm not sure that I can help you. මට විශ්වාස නැහැ මට ඔයාට උදව් කරන්න පුළුවන් වේවි කියලා. ඒකෙන් අදහස් කරන්නේ මම මේ රෝඩ් එක එහෙමත් නැත්නම් මම මේ ඔයා කියන තැනට යන විදිය දන්නේ නැහැ කියන එක තමයි එතන ඉම්ප්ලයි වෙන්නේ. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් sorry I'm new here. මම මෙහෙට අලුත්. සමා වෙන්න. I'm new here. I'm new here. මම මෙහෙට අලුත්. ඔන්න දැන් අපි හදන්නේ කොහොමද කෙලින් යන්න කියන්නේ, කොහොමද හැරෙන්න කියන්නේ, කොහොමද කිලෝමීටර් 2ක් ඉස්සරහට යන්න කියන්නේ. මෙන්න මේ වගේ දේවල් ගැන තමයි අපි දැන් බලන්නේ.
අපි බලමු කොහොමද කියන්නේ කෙලින් යන්න කියලා. කෙලින් යන්න කියලා අපි කියන්නේ go straight. Go straight කෙලින්ම යන්න. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් go ahead. ඉදිරියට යන්න. එහෙමත් නැත්නම් ඔයාලට මෙන්න මේ දෙකම එකතු කරලා කියන්න පුළුවන් go straight ahead. කෙලින්ම යන්න. Continue straight ahead for about 2 kilometers. Continue straight ahead for about 2 kilometers. ඒ කියන්නේ කෙලින්ම ඉස්සරහට යන්න කිලෝමීටර් 2ක් වගේ. එහෙම කියන අවස්ථාවල් තියෙනවා නේද? කිලෝමීටර් 2ක් විතර ඉස්සරහට ගිහිල්ලා ඔන්න ඔතනින් හැරෙන්න. එහෙම කියනවනේ. එහෙනම් අපි මෙන්න මේ කිලෝමීටර් 2ක් විතර ඉදිරියට යන්න කියලා කියන්නේ මෙන්න මේ විදියට. Continue straight ahead until you get to the color lights. ඔයාට color lights හම්බ වෙනකන් ඔයා ඉදිරියට යන්න. Until you get to the color lights. ඒ කියන්නේ color lights හම්බ වෙනකන් කෙලින්ම ඉස්සරහට යන්න කියලා අපි කියනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද අරහෙන් මෙහෙන් හැරෙන්න කියලා කියන්නේ කියලා. හරි? ඉතින් ලේසිම විදිය තමයි turn left. අපි turn left කියනවා වමට හැරෙන්න. turn right කියනවා දකුණට හැරෙන්න. ඒ වගේම turn left at the second turning. second turning එක කියලා කියන්නේ දෙවන හැරවුමෙන් වමට දාන්න කියලා තමයි කියන්නේ. turn left at the second turning. දෙවන හැරවුම තියෙනවා එතනින් වමට දාන්න. පළවෙනියටම හැරෙන්න තියෙන පාර නෙමෙයි දෙවනියට වමට හැරෙන්න තියෙන පාරෙන් ඇතුළට දාන්න කියන එක තමයි මෙතන මීනින් වෙන්නේ. හම්බ වෙන පළවෙනි හැරවුමෙන්ම වමට දාන්න කියලා කොහොමද කියන්නේ? turn left at the first turning. turn left at the first turning. turn right at the second turning. turn right at the first turning. ඒ වගේම මෙන්න මේක බලන්න turn right after you pass the bank. bank එක pass කරාට පස්සේ දකුණට හැරවුමක් තියෙනවා. අන්නේ හැරවුමෙන් ඇතුළට දාන්න කියන එක තමයි මෙතන කියන්නේ. බලන්න when you see the bank on your left hand side. when you see the bank on කියන preposition එක මෙතන එන්නේ මතක තියාගන්න. when you see the bank on your left hand side turn right. ඔයාගේ වම් අත පැත්තෙන් බැංකුව දකින්නකොටම ඔයා දකුණට හැරෙන්න. එහෙනම් බැංකුව තියෙනවා වම් අත පැත්තේ එතනට ඉස්සරහ ඇති මොනවා හරි දකුණට හැරෙන්න පාරක් අන්නේ පාරෙන් ඇතුළට දාන්න කියලා කියනවා. ඒ වගේම තවත් ලේසි විදිහක් තියෙනවා take the first right. පළවෙනියටම තියෙන දකුණට තියෙන හුවමාරුවෙන් හැරෙන්න. take the first right. take the first left කිව්වොත් පළවෙනියටම වමට තියෙන හුවමාරුවෙන් වමට හැරෙන්න. take the second right. දෙවනියට දකුණු අත පැත්තට තියෙන හුවමාරුවෙන් ඒ කියන්නේ ඒ පාරෙන් හැරෙන්න කියලා කියනවා. take the second left. දෙවනියට වම් අත පැත්තට පොඩි හැරවුමක් තියෙනවා. අන්නේ හැරවුමෙන් හරවන්න. ඒ හැරවුම ගන්න කියලා අපි කියනවා. මෙතන take කියන්නේ ගන්න කියන අදහස උනාට හරවන්න කියන අදහස තමයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ sentences ටිකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. සමහර වෙලාවට අපි කියනවානේ පාසලක් තියෙනවා ඉස්සරහින් අන්නේ පාසල පාස් කරගෙන යන්න. අපි ඒකට කියනවා pass the school. pass the school. සමහර වෙලාවට පාලම් තියෙනවා. අන්නේ පාලමෙන් එහා පැත්තට යන්න. පාලම පාස් කරගෙන යන්න කියලා කියනවා. අපිට එතකොට කියන්න පුළුවන් go over the bridge. go over the bridge. bridge එක හරහා යන්න. go over the bridge. go over කියලා මෙතන කියන්නේ මේක phrasal verb එකක්. පාලම හරහා යන්න පාලම් පාස් කරගෙන යන්න කියන අදහස තමයි මෙතන තියෙන්නේ. cross the color lights and go ahead. cross the color lights and go ahead. color lights cross කරගෙන කියන්නේ color lights හරහා කෙලින්ම ඉස්සරහට යන්න. ඒ වගේම අවසානයේට ඔයාගේ destination එකට ඔයාගේ ගමනාන්තරයට යන්න පුළුවන් වේවි කියලා අපි කොහොමද කියන්නේ? finally you will see the supermarket on your left hand side. finally you will see the supermarket on your left hand side. ඔයාගේ වම් අත පැත්තෙන් අවසානයේට ඔයාට පෙනේවි සුපර් මාකට් එක තියෙනවා. සමහර විට අපිට යම් කෙනෙක්ගෙන් පාර ඇහුවට පස්සේ ඒ කෙනා කිව්ව දේ අපිට හරියට තේරුනේ නැත්නම් එහෙම නැත්නම් ඒ කෙනා හරියට හිමින්නම් කතා කරන්නේ තව චුට්ටක් හයියෙන් කතා කරන්න කියලා කියන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද අපිට ඒ දේ රිපීට් කරන්න නැවත කියන්න කියලා අහන්නේ කියලා. අපිට කියන්න පුළුවන් sorry I didn't catch you. sorry I didn't catch you. මෙතන කියන්නේ සමා වෙන්න මම ඔයාගේ ඔයාව අල්ලගත්තේ නැහැ කියන එක නෙමෙයි. සමා වෙන්න මට ඔයා කියන දේ තේරුනේ නැහැ. sorry I didn't understand you. එහෙමත් නැත්නම් sorry I didn't catch you. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් can you please speak up a little bit? can you please speak up a little bit? ඔයාට තව චූට්ටක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? මට ඔයා කියන දේ ඇහෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට හරිම ලේසියෙන් පහසුවෙන් මේක අහන්න පුළුවන්. can you say that again please? can you say that again please?
ඔයාට ඒක ආපහු කියන්න පුළුවන්ද? Can you say that again please? මේක හරිම ordinary විදියක් මේක අහන. ඊට පස්සේ අපි conversation එක අවසන් කරන්න යන්නේ. Finishing the conversation. So you can use these phrases when you're going to finish your conversation. Thank you so much for your help. ඔයාලට කියන්න පුළුවන් ගොඩාක් ස්තුතියි ඔයා කරපු උදව්වට. Thank you so much for your help. ඒ වගේම මෙන්න මේ විදිහට කියන්න පුළුවන් thank you so much for spending your valuable time to help me. Thank you for spending your valuable time to help me. ඔයාගේ වටිනා කාලය මං වෙනුවෙන් වැය කරාට ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට සම්පූර්ණ knowledge එකක් දුන්නා කොහොමද හරි විදිහට පාර කියන්නේ, කොහොමද හරි විදිහට පාර අහන්නේ කියලා. ඉතින් ඊගාව දවසේ කවුරු හරි ඔයාගෙන් පාර ඇහුවොත් ඉංග්‍රීසි වලින් පාර ඇහුවොත් අනිවාර්යෙන්ම මම හිතනවා ඔයාලා මේ විදිහට ඒකෙනා එක්ක ඉංග්‍රීසි වලින් කතා කරයි කියලා. So guys, I hope you enjoyed the lesson and this is something really important in my opinion. So love you all and see you soon in my next videos. Bye.